කොච්චරනම් මහමෙවුනාවෙන් ඉස්සර කිව්වද තුනුරුවන් ගුණ සිහි කරන්ඩ සත්‍යයේ ධර්මයේ සිහි කරන්ඩ සත්‍යයෙන් ජය ගන්න කියලා. තමන්ට යමක් ලැබෙන්න තියෙනවා නම් ඒක ලැබෙයි. ළමයිගේ යම් ඉරණමකට ළමයි යන්න තියෙනවා නම් ඒ ළමයි යයි. හොඳ නැද්ද? බුදුරජාණන් වහන්සේගේ මහා සෑයට මහ බෝධියට ගිහිල්ලා පහන් දැල්වලා අනන්ත ප්‍රඥා ලෝකයට උපහාර පිණිස බුදුරජාණන් වහන්සේගේ පැතුරුන ගුණ සුවඳට සුවඳ දුම් පුදලා බුදුරජාණන් වහන්සේගේ පිවිතුරු ජීවිතයට පිවිතුරු මල් පුදලා බුදුරජාණන් වහන්සේගේ පාරිශුද්ධ සිසිල් වූ ජීවිතයට සිසිල් පැම් පුදලා බුදුරජාණන් වහන්සේ වදාළ අමා ධර්මයට මීපැණි ආදී පුදලා බුදුරජාණන් වහන්සේගේ සිරිපා කමල ළඟ වැඳ වැටිලා සත්වතාවත් දළදා වහන්සේගේ ස්පර්ශ වීගෙන නිකිතු රතන සූත්‍ර ආදී සත්‍යයේ සත්‍යක්‍රියාව රතන සූත්‍රයේ සජ්ජායනා කරලා බුදුගුණ බලයේ සත්‍යක්‍රියා කළ ළමයට සිත් පැතුවොත් නරකද? නරකද ඒවා? ළඟදී අපේ ඥාති කෙනෙකුත් රෝගී වුණා. පිළිකා රෝගයක් හැදිලා. මට කිව්වා මං කව අඟුලිමාල සෑයට එන්න. එදා මමත් අඟුලිමාල සෑයේ හිටියා. අඟුලිමාල මහා සෑ රජුන් වන්දනා කරලා සෑයට ගිතෙල් පූජා කරලා පැම් පූජා කරලා පිරිත් කියලා සත්‍යක්‍රියා කළා. ශ්‍රීමත් 8 නමක් සරුවචන ධාතුන් වහන්සේලා 4 කුටුවේ වැඩ සිටින අඟුලිමාල මහා සෑයේ බුද්ධානුභාවයේ තිබෙන බව සත්‍යයි. දෙව්ලොව දෙවියන් විසින් වඳිනා ලද්ද දහසක් අඟුලිමාල මහා සෑ රජුන්ගේ ශ්‍රී ධාතුන් වහන්සේලා ධාතු ගර්භයේ වැඩ සිටින බව සත්‍යයි. දේවානුභාවයේ මේ සෑය පුරා පැතිරී ඇති බව සත්‍යයි. වටිනා බෙහෙත් ඖෂධ සෑ ගර්භයේ නිදාපිතව ඇති බව සත්‍යයි. අපගේ ගුරු දෙවිඳුන්ගේ සත්‍යයේ දහම් ප්‍රචාරයට ලැබුණ දායාදයක් අඟුලිමාල මහා සෑය සත්‍යයි. මේ සත්‍යානුභාවයෙන් මේ රෝගියා සුවපත් වේවා සුවපත් වේවා කියලා සත්‍යක්‍රියා කළා. පඳුරු ගැට ගැහුවෙත් නැහැ. මෙහෙම වුණොත් මෙහෙම කරනවා කියලා බාර වුණෙත් නැහැ. ඔයාලා කියන්නේ ඊළඟ පාර මේ රෝගී චෙක් කරන්න යනකොට සියලු රිපෝට් normal. එයා සාමාන්‍ය විදියට ඔක්කොම එයාගේ පරීක්ෂණ වාර්තා. බාර වුණේ නෑනේ. සත්‍ය සිහි කළා. අපි තුල තියෙන එක්කුත් නෙවෙයි. සෑයේ සත්‍ය, රහතන් වහන්සේලාගේ සත්‍ය. අර ගෑල් ළමෙක් ලියුමක් කියවලා තිබිලා ඒක පත්තරේ අපි දාලා තිබ්බා. මේ කෙල්ල ගොඩාක් ওই ෆෝන් වලට ඇබ්බැහි වෙලා. මේ කෙල්ලගේ ඇඟෙන් ප්‍රයෝජන ගන්නවා අමනුෂ්‍යෙක්. රාත්‍රියේ නිදාගෙන ඉන්නකොට එහෙම ඇඟට බර වෙනවා අමනුෂ්‍යෙක්. උදේ වෙනකොට ඇඟට හරි බරයි. තවත් කවුරුවත් එක්ක හිටියා වගේ. ඒකට කියන්නේ කලු කුමාර දෝෂි කියලා. මේ කිහිප විටාවක් දැකලා තියෙනවා මේ කළු පාට ඡායාවක් Taman ළඟට එනවා. ඊට පස්සේ මෙයා දවසක් රේඩියක දාගෙන ඉන්නකොට යසෝදරා මහරහත් තෙරණියගේ බඹසර ජීවිතයේ පිවිතුරුකම ගැන ඇහුවා. ලොකු පැහැදීමක් ඇති වුණා. අවුරුදු 700ක් එක ඇඳේ බඹසර රකමින් ස්වාමියා සමග හිටපු බව. අසංකේය 4ක් කුමරි බඹසර රැක්කා. විවාහ වුණොත් පතිවෘතාව රැක්කා. ඊතරම් පිරිසුදු වෙවි ආපු ස්ත්‍රී රත්නය වනාහි යසෝදරා මහරහත් තෙරණියයි. මම ගොඩාක් පැහැදිලා හිටියේ. දවසක් ඒ වගේ ඇඟට කළු පාට ඡායාවක් ගොඩ වෙනකොට මෙහා යසෝදරා රහත් තෙරණිය ඒකාන්තෙන් මේ බ්‍රහ්මචාරී උත්තමාවිය බව සත්‍යයි.
සසරේ පතිවෘතාව රැකී උත්තමාවිය බව සත්‍යයි. යසෝදරා රහත් තෙරණියගේ පිවිතුරු බව සත්‍යයි සත්‍යයි සත්‍යයි. මේ උවදුර දුරු වේවා කියලා හිතුවා. ගින්දරකට දාපු පිහාටක් උණු වෙලා යනවා වගේ දැනුණ ඇඟ ඇතුලේ මොනවද උණු වෙනවා. වීසි වුණ ඈතට අර අමනුෂ්‍යයා. අද වෙන්නක්වත් ඇඟට අමනුෂ්‍යය එන්නේ නැහැ. සත්‍ය ආශ්චර්ය දුටු ඈ එදා ඉඳලා බ්‍රහ්මචාරී. තමන්ගේ ප්‍රශ්නේ සත්‍යයේ බලෙන් විසඳගත්තා. ඒ නිසා පින්වතුනි අනුන් රැකි සත්‍යයේ ආනුභාවයේ එසේනම් තමන් රැකි සත්‍යය. මං අවුරුදු 21ක් මහමෙවුනාවට බණහන්ට ආවේ ධර්මයට තියෙන ආසාවෙන්ම බව සත්‍යයි. මම යම් දවසක මහමෙවුනාවෙන් ධර්මය අහන්න ආවද මං ධර්මයටම ආසාවෙන් ආපු බව සත්‍යයි. යම් දවසක මට තේරුණාද සත්‍ය රැක්කොත් සත්‍ය අවබෝධ වෙන්නේ කියලා. අන්න එදා ඉඳලා මම බොරුවක් කරපු නැති බව සත්‍යයි කියලා මැරෙන මොහොතේ හිතා ගන්න නැත්තම් සත්‍ය ගැන හිතාම මැරෙන ඔහු හෝ ඇය සත්‍ය අවබෝධ නොකරනවා කියලා කියන්න පුළුවන් කාටද? ඉස්සෙල්ලාම කරන්න සත්‍යයට ආස කරන්න. ඒ තමයි මේ ධර්මයට ආස කරන්න. ඊළඟට සත්‍යයට ඒ සත්‍ය ධර්මයේම නැවත නැවත අහන්න. ඒ කියන්නේ ආ වැඩිපුර අහන්නේ සත්‍ය. ඊට පස්සේ කරන්න සත්‍ය පුරුදු කරන්න. බොරු කියවෙනකොට වළක්වා ගන්න. බොරු කියවෙනකොට වළක්වා ගන්න. අපි පින්වතුනි මේ යුගයේ ගොඩාක් වෙනස් වුණා. සූත්‍ර දේශනාවල තියෙනවා සමාජයට සනන් කුමාර බ්‍රහ්මරාජය කියනවා අහවල් නගරෙන් මැරිච්ච අයගෙන් මෙච්චර ප්‍රමාණයක් රහත් වෙලා හිටියා. 50 දෙනෙක් අනාගාමී වෙලා හිටියා. 50 දෙනෙක් රහත් වෙලා හිටියා. ඒ සකදාගාමී වෙච්ච අනාගාමී වෙච්ච ප්‍රමාණය මට හරියට කියන්න බෑ. මට බයයි බොරුවක් කියවි කියලා. ගානක්වත් හරියට දන්නේ නැතුව කියලා නෑ ඒ යුගයේ. වට්ටියක තියෙන්නේ මල් 100යි නම් දන්නවනම් මල් 100යි කියලා කියනවා. නැත්තම් මල් ගොඩක් තියෙනවා කියනවා මිසක්කා ගාන කියන්නේ. අද අපි මේ වගේ සෙනඟක් දැක්ක ගමන් අද බණහන්ට 4500ක් ඇවිල්ලා හිටියා කියලා කියනවා අනුමාන කළා. ඒ වාගේ වචනයක්වත් සත්‍ය අවබෝධ කරපු යුගයේ අයගේ කටින් පිට වුණේ නැහැ. පැහැදිලිද මං කියන එක? එහෙම යුගයකනේ ධර්මය අවබෝධ කළේ. අද අපි කොච්චර රෝල් දානවද? දුටුවාද අපගේ අඩුපාඩුව? පින්වතුනි සත්‍ය රකින්න කෙනාට සත්‍ය අවබෝධ වෙනවා කියන දහං කැඩපත ඉස්සරහ තියාගෙන තමා දෙස බලන්න. ඒතකොට තමාගේ අඩුපාඩුව පේනවා. ඒ කන්නාඩි ඉස්සරහට ගේන්නේ ඔබව තවන්න නෙවෙයි. අඩුපාඩුව පෙන්නලා හදවන්න. ඔබට තරහට නෙවෙයි. ඒ නිසා මේ සත්‍ය රකින්න කෙනාට සත්‍ය අවබෝධ වෙනවා කියන වචනය ඔබට මේ දේශනා කළේ ඔබව තවන්න නෙවෙයි. ඉදිරියට ටික ටික හරි සංවර වෙන්න. මේ සත්‍ය ආපු ගමන් ආස කරනවා. ඇත්ත නේනම් කියලා හිතනවා. මේ සත්‍ය රැක්කොත් යම් දවසක ඒ සත්‍ය විසින් කරන්නේ අසත්‍ය සම්පූර්ණයෙන්ම නැති කරනවා. ඔව්ද නැද්ද? සත්‍ය රැකපුව ගමන් ඒ රකින්න එකේ පින්බලෙන් යම් දවසක කරන්නේ අසත්‍ය සම්පූර්ණයෙන්ම නැති කරලා ඔහුට සත්‍ය අවබෝධය ලබා දෙනවා. ඒ නිසා සත්‍ය වූ ධර්මයේ ඇසීමේ ආනිසංසයයි. සත්‍ය වූ ධර්මයේ අහන්න පැමිණීමේ ආනිසංසයයි. ඊළඟට සත්‍ය රැකීම අපගේ ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ ලංකාවේ මිත්‍යා දෘෂ්ටික අදහස් හැම තැනම පැතිරිලා යද්දී උන්වහන්සේ ජීවිතේ දෙවෙනි තැනට දාලා
මේක අසත්‍යයි රැවටෙන්න එපා